තාත්තනේ ඉදලේ කූරු ටික ඔක්කොම ගෙවිලා. අලුතෙන් ඉදලක් හදලා දෙන්නකෝ. මම ඒක හදලා දෙන්නම්කෝ. තව ටිකක් තියෙනවා. මම යාල කෙලයක් ගලවගෙන ඉන්නවා. හොඳයි. කූරු ටිකක් දිගට තියන්න වී තාත්ති. නැත්නම් ඉක්මනට ගෙවෙනවා.
අලුතේ ඉඳලා නේදුවා. හැදුවත් තාත්තේ. ඒක හොඳයි. අර ඉඳලා කූරු ගෙවිලානේ ගොඩ යන්නේ ඇස කෑවට. හොඳයි. එන්න තාත්තේ බත් ටිකක් කන්න. මම මූණකට හොදෙන්න එන්න. මෙන්න තාත්තේ බත් කන්න. අලපිටිය එළුව හැදුවා මේ අලවැන්දි නැස් හැදුවා. සෝක්නේ අලපිටි ඈන්නේ.